හරි යාළුවනේ, දෙවෙනි කොටස අපි පාර්ට් 2 එක ගැම්මට පටන් ගමු. හරි එහෙනම් අපි යන්. ඔය එන්නේ අපේ ග්‍රෑනි කොල්ලා. Hello granny. Sorry. මං ගාව ලොකු ප්‍රශ්නයකට මුහුණ දීලා ඉන්නේ. දැන් ඔයාගේ අර නෑ නන්දිද කවුද නේ? ඔයාගේ දුව. හරි සැන්ඩ්‍රීනා. සැන්ඩ්‍රියාගේ කොල්ලව මරන්න තමයි දැන් මං යන්නේ. නෑ විදුලිය වද්දන්න. මං ඒක හොඳ වචනයක් නෙමෙයි. That is not good word. ඒ පෙරේත මකුළු කොල්ලා. ඒ අම්මට සිරි වුණා තමයි ඉතින්. රිවෝල්වර් එක මට ගොඩක් අවශ්‍ය වැදගත් වෙනවා. සෝරි සැන්ඩ්‍රීනා. මම හිතකින් නොවේ කිසිදා හැර. හරි මේක ටික මට කරගන්න ඕනේ. සෝරි. දැන් මම ඉක්මනට පැන ගන්න තමයි යන්නේ. ෆෝන් එකේ පොඩි කේස් එකක් ආවා. වෙපන් කී එකෙන් කිසි වැඩක් නෑනේ. ඒ හින්දා මේ පාර්ට් 2 වීඩියෝ එකටත් යන්න වුණා මට. සමා වෙන්න යාළුවනේ. උඩට ගිහින් දැන් අර කාමරේට යන්නත් ඕන. පැඩ්ලොක් කී එක තමයි අපිට දැන් ඕනේ. දැන් ඔන්න අපි ගෙදරින් පැනලා යන්න තමයි යන්නේ. හැමෝටම සුබ දවසක් කියලා අපි ගෙදරින් පැනලා යමු. ඔන්න යාළුවනේ මම ගෙදරින් පැනලා ගියා. ඉතින් ගැම්මට තමා පැනලා ගියේ. දැන් ග්‍රෑන්ඩ්පා මාව හොයනවා ඇති. හැබැයි මාව හොයාගන්න නම් හම්බ වෙන්නේ නෑ. සෝරි. එහෙනම් යාළුවනේ ඔයගොල්ලෝ මාව තාම සබ්ස්ක්‍රයිබ් කරේ නෑ නේද? අයියෝ සබ්ස්ක්‍රයිබ් කරන්න තාම මම අලුතෙන් පටන් ගත්තේ. ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම මාව සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා ඉල්ලා සිටිනවා. හරි එහෙනම් අපි මේ වගේ තවත් ලස්සන වීඩියෝ එකකින් හම්බ වෙමු. හැමෝටම සුබ දවසක් ආයුබෝවන්.